ඩිසයින් කතා YouTube channel එකේ 9 වෙනි සෙෂන් එකත් එක්ක තමයි ඔයාලා join වෙලා ඉන්නේ. ඉතින් මේ සෙෂන් එකේදී අපි කතා කරනවා කොහොමද අපි SolidWorks ඇතුලේ assembly model එකක් ඩිසයින් කරන්න කියලා. ඉතින් assembly modeling වලදී අපිට main ක්‍රම දෙකක් තියෙනවා. පළවෙනි ක්‍රමය තමයි bottom up assembly method එක. ඉතින් මේකෙදී අපි කරන්නේ අපිට ඕන components ඔක්කොම වෙන වෙනම ඩිසයින් කරලා අපි physical assembly එක assemble කරන විදියටම SolidWorks environment එක ඇතුලේ assemble කරන එක. ඉතින් ඊළඟ ක්‍රමය තමයි top down assembly method එක. ඉතින් මේකෙදී අපි කරන්නේ base component එකක් ඩිසයින් කරලා ඒක reference තියාගෙන ඒකේ උඩ අපි ඉතුරු assemble එක complete කරන එක. ඉතින් මේ දෙක ගැනම අපි කතා කරමු. මුලින්ම අපි bottom up assembly method එක ගැන කතා කරමු. ඒත් එක්කම මේකේ අපි design evaluation නැත්නම් assembly evaluation කරන්නේ කොහොමද කියන එකත් session එක අන්තිමේදී කතා කරමු. අපි යමු SolidWorks එකට. ඉතින් අපි මේ session එකේදී කතා කරන ඔක්කොම drawings මම මගේ design කතා parametric modeling hub එකේ upload කරලා තියෙනවා. ඉතින් ඔයාලට මෙතනින් ගිහිල්ලා session 9 වල bottom up assembly modeling කියන session එකේදී ඔයාලට each individual මම මේ use කරන models වෙන වෙනම බලලා ඔයාලට model කරන්න පුළුවන්. ඒ වගේම මම description එකේ දාලා තියන්නම් මේ ටික වෙන වෙනම model කරන video clips 3ක් මම දාලා තියෙනවා design කතා YouTube channel එකේ වෙනම playlist එකක් විදියට. ඉතින් ඔයාලා එතනින් ගිහිල්ලා ඒ ටික බලාගෙන මේ ටික model කරගන්න පුළුවන්. ඉතින් අපි යමු කොහොමද මේ bottom up assembly එකක් කරන්න කියලා බලන්න. මුලින්ම මම මගේ components ටික තියෙන folder එක open කරගන්නවා. ඉතින් මෙතනදී අපිට මේවා import කරන්න ක්‍රම කීපයක්ම තියෙනවා, right? පළවෙනියට මම මේ cable support base එක double click කරලා SolidWorks වලින් open කරගන්නවා. ඊට පස්සේ මම file new assembly කියන environment එක select කරලා okay කරගන්නවා. ඉතින් මෙතනදී අපිට මුලින්ම මේ insert components වලදී අපිට තියෙනවා open documents කියලා category එකක්. so මෙතන අපි open කරලා තියෙනවා නම් මොනවාම හරි document එකක්. SolidWorks part file එකක් වෙන්න පුළුවන්, SolidWorks assembly එකක් වෙන්න පුළුවන්, නැත්නම් ඕනම type එක document එකක් වෙන්න පුළුවන්. මෙතන යාලා ඒ ටික show කරනවා. ඉතින් මට පුළුවන් මේ cable support base එක ගෙනල්ලා මගේ assembly environment එකට insert කරන්න. right? ඉතින් මේ විදිහට මට මේක ඕනම තැනක කරන්න පුළුවන්. right? මෙතන මම පොඩි tip එකක් කියලා දෙන්නම්. right? මම මේ ඕනම තැනක click කරොත් එහෙම මෙයා මුලින්ම මෙන්න මේ F අකුරෙන් කියන්නේ මේ model එක මේ assembly model එක ඇතුලේ fix කරා කියලා. එතකොට මේකේ degrees of freedoms ගාන 0. හැබැයි මෙතන මේ part එකේ front top right planes තුන අපේ assembly එකේ front top right planes තුනත් එක්ක sync වෙලා නැහැ. මම උදාහරණයක් විදිහට පෙන්නන්නම්. මේ තියෙන අපේ assembly එකේ front top right planes තුන, මේ තියෙන අපේ component එකේ front top right planes තුන. ඉතින් මේ දෙක sync වෙලා නැති එක සමහර වෙලාවල් වලට ඉස්සරහදී අපිට මොකක් හරි assembly component එකක් mirror කරනවා වගේ වැඩක් වෙන්න පුළුවන්, නැත්නම් symmetrically design එකක් වෙන්න පුළුවන්. ඒ වගේ තැනකදී ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඉතින් මේකට අපිට පුළුවන් එක්කෝ මේ ටික වෙන වෙනම mate කරලා planes දෙකම sync කරගන්න පුළුවන්. නැත්තම් අපිට පුළුවන් මෙන්න මේ විදියට අපේ assembly එක insert කරන්න. මම ආයෙත් යනවා file new assembly. මෙතනත් මම cable support එක මේ විදියට click කරලා මගේ assembly environment එකට ගන්නවා. මම මෙතනදී mouse button එක click කරන්නේ නැහැ. මම just මෙතන ගිහිල්ලා okay කරනවා. එතකොට SolidWorks එකෙන් කරන්නේ assembly එකේ front top right plane තුන මේ cable support එකේ front top right planes තුනට automaticම sync කරගන්නවා. ඔයාලට පේනවා right? මේ දෙකම
එකම තැනක තියෙන්නේ කියලා. රයිට්. මේක අපිට සමහර තැන්වලදී උදව්වක් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට ඔය ඔප්ෂන්ස් දෙකම තියෙනවා assembly model එකකට ඔයාලගේ first component එක insert කරද්දී. ඊළඟට මම මගේ second component එක insert කරනවා. ඒක අපිට පුළුවන් insert component මෙතනින් browse වලට ගිහිල්ලා මෙතනින් insert කරගන්න පුළුවන්. මම මගේ roller එක insert කරගන්නවා. දැන් බලන්න මගේ roller එකේ තියෙන name එක ගත්තොත් එහෙම මෙතන minus mark එකක් තියෙනවා. මෙතන fix mark එකක් තියෙනවා. මෙතන minus mark එකක් තියෙනවා. So cable support roller එකේ මේ minus mark එක තියෙන්නේ මේකේ degrees of freedom ගාන තාම 6ම තියෙනවා. ඒ කියන්නේ x y z වලට move වෙන්න පුළුවන්. ඒ වගේම x y z along a axis එකේ rotate වෙන්න පුළුවන්. ඔයා mouse එකේ left mouse button එක click කරොත් ඔයාට ඔයාගේ component එක drag කරන්න පුළුවන්. right mouse button එක click කරොත් ඔයාට ඔයාගේ component එක rotate කරන්න පුළුවන්. ඉතින් දැන් අපි බලන්න ඕනේ මෙන්න මේ component එක මෙන්න මෙතෙන්ට fix කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේකට SolidWorks එකේ අපිට දීලා තියෙනවා tool එකක්. අපි ඒකට කියනවා mates කියලා. ඉතින් mates වලින් අපිට කරන්න පුළුවන් අපිට ඕන විදියට අපිට මේ assembly එක වැඩ කරන්න ඕනේ කොහොමද කියලා බලලා ඒ විදියට අපිට ඕන mates ටික දෙන්න පුළුවන්. right. මම mates වලට යනවා. mates වල බලන්න අපිට තියෙනවා standard mates තියෙනවා, advanced mates තියෙනවා, mechanical mates තියෙනවා. right. එතකොට අපිට ඕන geometry එක select කරන්න පුළුවන් මෙන්න මෙතන mate selection කියන එකෙන්. මේකදී අපිට edge එකක් වෙන්න පුළුවන්, surface එකක් වෙන්න පුළුවන්. right. ඕනම දෙයක් අපිට select කරන්න පුළුවන්. මම මුලින්ම select කරනවා මෙන්න මේ cylinder එකයි මෙන්න මේ cylinder එකයි දෙක එකම center එකක තියෙන්න ඕන කියලා. එතකොට එයා මට suggest කරනවා concentric කියලා mate එකක් තියෙනවා. ඒකත් එක්ක ඔයාට යන්න පුළුවන්. අපිට මේකත් එක්ක යන්න පුළුවන් නම් මේක තියලා okay කරන්න පුළුවන්. නැත්නම් අපිට මේක switch කරවන්න පුළුවන් වෙන mate එකකට. ඒත් එක්කම මෙතන බලන්න අපිට මේ mate alignment එක flip කරවන්න පුළුවන්. right. එතකොට මම මේ mate එකත් එක්ක යනවා. දැන් බලන්න මේක move වෙන්නේ මේ axis එක through විතරයි. මේක උඩට පල්ලෙහාට move වෙන්නේ නැහැ. හැබැයි මේක එකම තැන කැරකෙන්න පුළුවන්. ඊළඟට මට ඕනේ මෙන්න මේ දෙකේ center එකට හරියටම මේ දෙකේ center එකට මේක ගේන්න. අපිට advanced mates වල තියෙනවා with mate එක කියලා mate එක. right. මෙතනින් මම select කරනවා මේ face එක. අපි කියනවා මේකට with selection 1 එක කියලා. ඊට අපිට දෙන්න තියෙනවා with selection 2. අනිත් side එකේ faces දෙක. ඒක දුන්නහම අපිට පේනවා right මේක හරියටම center එකෙන් fix වෙලා තියෙනවා. right. ඉතින් ওই විදිහට අපිට mates add කරලා මේ assembly එක complete කරගන්න පුළුවන්. හැබැයි මෙතන minus mark එක තාම ගිහිල්ලා නැහැ. මොකද මේ assembly එක underdefined. මොකද අපි මේක fully define කරොත් එහෙම මේකේ degrees of freedoms ගාන ඔක්කොම අයින් කරනවා. හැබැයි අපිට මේක ඇත්තටම actual assembly එකෙත් මෙන්න මේ roller එක rotate වෙන්න ඕනේ. right. ඒ නිසා අපි මේක fully define කරන්න යන්නේ නෑ සාමාන්‍යයෙන් assemblies වල. ඊට පස්සේ අපිට පුළුවන් අපේ third component එක insert කරන්න. මම file explorer එකට ගිහිල්ලා මගේ cable support roller pin එක drag and drop කරනවා මගේ assembly environment එකට. අපිට කෙලින්ම file explorer එකෙන් මේක drag and drop කරවන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. ඉතින් මෙතනත් මම mates වලට දෙන්නේ මේ face එක. ඊළඟට මම මේ cylinder එකත් එක්ක කලින් කරා වගේම concentric කරනවා. මෙතනදී බලන්න මට මේ pin එක කැරකෙන්න ඕනේ නැහැ. ඒ නිසා මම මේකට lock rotation කියන tick එක දෙනවා. මම මෙතනින් මේක okay කරනවා. ඊට පස්සේ මම මේ face එකයි දෙක
කොයින්සිඩන්ට් කරනවා. හැබැයි මෙතනදී මේ පින් එක පොඩ්ඩක් දිග වැඩි. right. අපි දැනට කොයින්සිඩන්ට් එකේ තියමු. right. අපිට ඔය විදියට අපේ assembly එක complete කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මේක control S එකත් එක්ක මේක මම save කරගන්නවා. right. අපි ගමු cable support assembly කියලා මේක save කරමු. right. ඉතින් assembly model එකෙන් පස්සේ අපිට බලන්න පුළුවන් මේ assembly model එක evaluate කරලා මේකේ කොහේ හරි interference එකක් තියනවද, අපිට ඕන clearances ටික තියනවද, ඒ වගේම අපිට ඕන hole alignments තියනවද කියලා. ඉතින් මම මුලින්ම hole alignment එකට යන්නම්. මම මේ මුළු assembly එකම evaluate කරනවා. අපිට අපි හිතමු 1 mm වගේ deviation එකක් අපි දෙනවා. right. එතකොට misalignments කොහෙවත් නැහැ. ඊට පස්සේ අපි බලමු මේකේ interferences තියනවද කියලා. මම මේ මුළු assembly එකම මේ විදිහට interference check කරනවා. එතකොට බලන්න cubic millimeters 753.98ක interferences දෙකක් තියෙනවා. right. මේ interferences දෙක තියෙන්නේ මේ roller එකේ තියෙන උඩ තියෙන circle එකයි ඒ වගේම මේ බේස් එකේ තියෙන circle එකයි ඒ දෙක interfere වෙලා තියෙනවා. ඉතින් අපි මේ interferences වගේම ඉතුරු දේවල් ටික edit කරන්නේ කොහොමද කියලා බලමු. ඉතින් අපිට edit කරන්න මුලින්ම මට පේනවා මේක physically ප්‍රශ්නයක් තියෙනවා මේ pin එකේ. මේ pin එක මම මේ පැත්තේ face එක coincident කරා මේ පැත්තේ face එකත් එක්ක. හැබැයි මේ පැත්තෙන් එළියට ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ pin එකේ දිග වැඩි. අපි ටක් ගාලා බලමු measure tool එක use කරලා මම මේ පැත්තේ face එකයි මේ පැත්තේ face එකයි select කරනවා. center to center distance එක 70 mm කියලා කියන්නේ. අපි බලමු base එකේ distance එක කීයද කියලා. ඒක 68. ඉතින් මම මුලින්ම මේ pin එක edit කරනවා. අපිට පුළුවන් pin එක right click කරන්න. right click කරාට පස්සේ අපිට තියෙන options කීපයක්. පළවෙනියටම තියෙනවා open part. දෙකට තියෙනවා open part in position. ඊට පස්සේ අපිට open drawing, auto generate drawing කියන දෙකෙන් පස්සේ edit part කියලා තියෙනවා. එතකොට open part in position, edit part කියන තැන් වලින් අපිට මේක edit කරන්න පුළුවන්. open part කරොත් එහෙම අපිට just part එක open වෙනවා. open part in position කියන්නේ අපිට මේ position එකේ මේ කියන්නේ මේ තියෙන orientation එකෙන්ම අපිට part එක open කරලා දෙනවා. edit part කියන්නේ අපිට මෙතනින් නම් මේක edit කරන්න පුළුවන්. so මම මේක edit part එකට click කරන්නම්. බලන්න එතකොට අපේ component එක වෙනම අපිට select වෙලා blue color වලින් එනවා. ඒත් එක්කම මේක වෙනම අපිට highlight කරලා පෙන්නනවා. අපිට මෙතනින් ඉඳන්ම මේක edit කරන්න පුළුවන්. right. මම මේකේ මෙන්න මේ length එක 68 mm වලට change කරනවා. right. දැන් අපි මෙතනින් මේක ඕකේ කරලා අපිට පුළුවන් edit part එක අයින් කරන්න. right. දැන් අපේ first edit එක complete. right. අපි fully defined model එකක් create කරලා තියෙනවා නම් අපිට ওই විදිහට dimension easily change කරන්න පුළුවන් වෙන්න ඕනේ. මොකද අපේ design intent එක හරි නිසා අපි මේ ගැන කතා කරලා තියෙනවා පළවෙනි sessions වල. දෙවෙනියට මම මගේ මේ roller එක මම hide කරනවා. right. මේක hide කරන්න මට පුළුවන් මේක right click කරලා මෙතනින් තියෙනවා hide component කියන command එක. එහෙම නැත්නම් අපේ design tree එකෙන් right click කරලා hide component කියන එක දෙන්නත් පුළුවන්. ඒ වගේම අපිට keyboard එකේ just tab key එක press කරලත් components hide කරන්න පුළුවන්. එතකොට show කරන්න ඒ component එක තිබ්බ තැනට mouse එක අරන් ගිහිල්ලා shift එකයි tab එකයි press කරා නම් show වෙනවා. right. ඉතින් මම tab එක press කරලා මගේ component එක hide කරගන්නවා. ඊට පස්සේ මම යනවා මගේ measure tool එකට. measure tool එකෙන් මං මේ face එකේ ඉඳන් මේ face එකට distance එක බලනවා. ඒක 28 mm. අපි roller එක මං open part in position කරනවා. right. එතකොට බලන්න මේ position එකේම තමයි අපිට එන්නේ. right. අපි revolve එක edit කරමු.
මේක ස්කෙච් එක මම එඩිට් කරනවා. right. එතකොට අපිට වෙන්න ඕනේ total width එක 28 mm වෙන්න ඕනේ. right. අපි total width එකට දීලා නැහැ dimension එකක්. ඒ නිසා මම මේක delete කරනවා. මම 28 කියන එක delete කරනවා. මම දෙනවා total width එක right. so මෙතනින් දෙමු මේක 26 right. ඊට පස්සේ මම මේක දෙනවා total width එක 28. දැන් මම මේ component එක save කරනවා. ඊට පස්සේ මම control tab එකෙන් move වෙනවා මගේ assembly එකට. එතනදී කියනවා assembly එක change වෙලා තියෙනවා. මම මෙතනින් yes කරනවා. දැන් අපිට බලන්න පුළුවන් අපේ assembly එක කොහොමද තියෙන්නේ කියලා. right. අපි ආයි බලමු interference detection එකේ. right. no interference detection. right. ඉතින් අපිට මේ විදියට අපිට basic assembly එකක් create කරන්න පුළුවන්. so assembly design workflow එකේ හරිම simple දෙයක් තියෙන්නේ. අපි bottom up assemblies වලට යනවා නම් අපි components ටික වෙන වෙනම design කරගන්න ඕනේ. ඒකේ partial editings කරගන්න පුළුවන්, ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ අපි base එකෙන් පටන් අරගෙන ඉවර වෙලා ඒකට attach වෙන ඉතුරු components ටික one by one ගෙනල්ලා assemble කරන්න ඕනේ. ඒකෙදී අපිට mate කියන tool එක use කරන්න පුළුවන්. එතකොට mate එකේ ගොඩාක් mates අපිට දීලා තියෙනවා. right. ඉතින් අපිට ඒක one by one select කරගන්න පුළුවන්. අපිට තියෙන relationships වගේම තමයි mates ටිකත්. right. එතකොට advanced mates, mechanical mates වෙනම තියෙනවා. අපි ඒව ගැන ඉස්සරහට කතා කරමු. ඉතින් මේක තමයි simplema bottom up assembly method එක. ඉතින් ඔය විදිහට අපිට පුළුවන් bottom up assembly method එකෙන් අපිට assembly model එකක් කරගන්න. ඉතින් අපි මේකෙන් පස්සේ ඉදිරි session වලදී කතා කරමු කොහොමද top down assembly එකක් කරගන්න කියන එක සහ ඉතුරු mates වල මොනවද තියෙන්නේ කියන එක. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලා දෙයක් ගත්තා නම් like කරන්න. ඒ වගේම ඔයාලට මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලෙහා comment එකක් දාන්න. මම ඒවට reply කරන්න. ඒත් එක්කම ඔයාලා හිතනවා නම් මේ වීඩියෝ එක තව කෙනෙකුට ප්‍රයෝජනවත් වෙයි කියලා අනිවාර්යයෙන්ම මේක share කරන්න. ඉතින් අපි ඊළඟ session එකෙන් හම්බ වෙමු. ජය වේවා.